අද මම මේ වීඩියෝ එකකින් ඔයාලට අරගෙන ආවේ බඩ ඉරිඟු වලින් හදන රසම රස කෑමක්. හැමදාම බඩ ඉරිඟු එකම විදිහකට කනවට වඩා මෙන්න මේ විදිහට ඔයාලත් හදලා බලන්නකෝ. මේක ස්ට්‍රීට් ෆුඩ් එකක්. මම අද හදන්නේ චීසි ඇන්ඩ් ස්පයිසි රසට. එහෙනම් එන්න මේ රසම රස කෑම එක කොහොමද හදන්නේ කියලා බලමු. මුලින්ම අපිට ඕන වෙන්නේ ලපටි බඩ ඉරිඟු කරල් 5ක්. ඊළඟට මේ විදිහට බඩ ඉරිඟු කරල් වල තියෙන ඇටේ මේ විදිහට අරගන්න ඕන. අතින් ගන්න ගියාම ගොඩක් වෙලා යනවා. ඒ නිසා මෙන්න ඔයාලත් මේ විදිහට පිහියෙන් කපලා අරගන්න. එතකොට ගොඩක් ලේසි. බඩ ඉරිඟ කරල් පහේම ඇට ටික මේ විදිහට කපලා අරගත්තට පස්සේ හොඳට හොදලා ගන්න. ඊළඟට මේ ටික තඹ ගන්න ඕන. බඩ ඉරිඟු ඇට ටික වැහෙන ප්‍රමාණයට වතුර දාගන්න. ඊළඟට ලිපේ තියලා හොඳට තඹ ගන්න. ලපටි බඩ ඉරිඟු නිසා ගොඩක් වෙලා යන්නේ නැහැ තඹ ගන්න. විනාඩි 10ක් විනාඩි 15ක් විතර තමයි යන්නේ. හොඳට තැඹුණාට පස්සේ පෙරා ගන්න. ඊළඟට පෑන් එකක් ලිපේ තියලා ඒකට බටර් මේස හැඳි එකකුත් දාලා හොඳට රත් වෙනකොට තඹගත්තු බඩ ඉරිඟු ටික දාගන්න. ඊළඟට හොඳට කලවම් කරගන්න. බටර් ටික හොඳට මෙල්ට් වෙන්න. විනාඩි 3ක් විතර මේ විදිහට හොඳට පෑන් එකේ ෆ්‍රයි කරලා අරගන්න. ඊළඟට ලිප ඕෆ් කරලා ඒක වෙනම බෝල් එකකට දාගන්න. ඊළඟට චීස් කෑල්ලක්, ලුණු සල්පයක්, ගම්මිරිස් කුඩු ටිකකුත්, මිරිස් කුඩු ටිකකුත් දාලා හොඳට කලවම් කරගන්න. ඔයාලා කැමති විදිහකට මේ ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු එකතු කරගන්න. ඊළඟට හොඳට කලවම් කරගන්න. මේ චීස් ටික තියෙන රසනෙටම දිය වෙනවා. ගොඩක් ලේසියෙන් කොහොමද ගෙදරදිම ස්පයිසි චීසි ස්වීට්ස් කෝන් හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලට අරගෙන ආවේ. ඔයාලත් අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, ඒ වගේම comment කරන්නත් අමතක කරන්න එපා. මගේ channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරලා bell සලකුණ click කරන්න. Thanks for watching.